आई बोवन सुबह संध्यावा මේ රාත්‍රියේ දක්වා ගෙවි යන දවසේ උණුසුම්ම පුවත් එක්කොට ගෙනෙන රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය ස්වාධීන රූපවාහිනී රාත්‍රියේ 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය තුලින් දැන් අවධානය සිරස්තල වෙත කොරෝනා පොකුරට අදත් 468ක් එක් වෙද්දී මරණ ලැයිස්තුවටත් දෙකක් එක් වෙයි වසර 12ක සේවයෙන් විශ්‍රාම ලැබූ හමුදා නිලධාරීන් වන්දනාගාර විශෝධන සේවාවට මඩකලපුවට මිලිමීටර 142ක් ඉක්ම වූ තදවැසි ඉන්දු ශ්‍රී ලංකා සබඳතාවයේ නව අධිරක් සංහිටුවන් කරමින් ඉන්දිය විදේශ අමාත්‍ය ආචාර්ය එස් ජයශංකර් මහතා නිල සංචාරයක් සඳහා හෙට දිවයිනට පැමිණෙනවා මෙම සංචාරය ඉන්දිය විදේශ අමාත්‍යවරයාගේ ප්‍රථම ශ්‍රී ලංකා සංචාරයයි इंदीय विदेश अमात्य आचार्य एस जयशंकर महता लबन हत्तनदातेक मेरठ रंदी सिटिनपा एहिदी जनाधिपति गोटाबे राजपक्ष मेतुमा अग्रमात्य महेंद्र राजपक्ष महता सह विदेश कटेतु अमात्य दिनेश गुणवर्धन महता मुनकेसे द्विपार्श्विक साकच्छा पेवत्वीमटद एस जयशंकर महता सलसुम करतिबेनपा विदेश अमात्यवरयागे नील आराधनेकट अनुवाई इंदीय विदेश अमात्यवरया मेरठ संचारय करन्ने 2021 වසරේ ශ්‍රී ලංකාවට සිදු කෙරෙන ප්‍රථම ඉහළ මට්ටමේ රාජ්‍යතාන්ත්‍රික සංචාරය ලෙස මේ සැලකෙන බව සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුව මෙම සංචාරය සිදු කෙරෙනු ඇත. යුද හමුදාවේ වසර 12ක සේවා කාලයෙන් පසු විශ්‍රාම ගිය හමුදා නිලධාරීන් බන්ධනාගාර විශෝධන සේවාව සඳහා බඳවා ගැනීමට කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය ලොහන් රත්වත්තේ මහතා පවසනවා. බන්ධනාගාර ප්‍රතිසංස්කරණ සහ සිරකරුවන් පුනරුත්ථාපන රාජ්‍ය අමාත්‍යංශයේ අද පැවති මාධ්‍ය හමුවකදී රාජ්‍ය අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ බන්ධනාගාර දෙපාර්තමේන්තුව සම්පාදනය කළ සේවා ව්‍යවස්ථාව නැමැති වාර්තාව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දිනිය මහතා රාජ්‍ය අමාත්‍යවරයා වෙත මෙහිදී බහර දුන්නා බන්ධනාගාර නිලධාරීන්ගේ පුරප්පාඩු 1400කට වැඩි සංඛ්‍යාවක් ඇති බවයි රාජ්‍ය අමාත්‍යවරයා මෙහිදී පෙන්වා දුන්නේ මහර බන්ධනාගාරයේ ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් අභ්‍යන්තර පරීක්ෂණ මේ වන විට ක්‍රියාත්මක බව जनाधिपत बंधनागार डिपार्टमेंट किल पावचिकरा विशेष विशोधन सेवे मैं करेक्शनल सर्विस किल पावचिकराने ये अनु तमें करेक्शनल सर्विस से का पीट वन तमें मैं अभी अद सेवा व्यवस्था अभी गरु आमाती तुम्हारे पीलगन हुई एक अटक इद्री यदि कैबिनेट अनुमति लबागे व्या व्यो दो बलापुर गया कोलमेतुलु प्रदेश रसकट मेव नीट दाकनेट लबिन्ने वैसी सहित काल गुणिक तत्वयां प्रदेश रसक महावेसिमेद मडकलप दिस्त्रिक्केट इये पसुरु वेसिट एदहलने धारानिपात वर्षावनिसा गंगोत्र तत्वयाक एति वीति बिनमा ඔවරුණ කාලගුණ නිරීක්ෂණ මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ ශ්‍රමේෂ් මහතා සඳහන් කළේ ඇතම් ස්ථානවලට මිලිමීටර 142 ඉක්ම වූ වැසි ඇදහැලුණු බවයි අධික වර්ෂාව හේතුවෙන් මඩකලපුව දිස්ත්‍රික්කයේ කත්තන්කුඩි ආරම්පති කිරන් මන්මුණ ඇතුළු ප්‍රදේශ රැසක ගංවතුර තත්ත්වයක් ඇතිව තිබෙනවා. ඒ හේතුවෙන් මහමාර්ග දෙයට වී ඇති අතර ගමනාගමනී අඩපණ වුණා. අකුණු නිසා ඇතැම් නිවෙස්වලට හානි සිදු ඇති බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ. මඩකලපුව දිස්ත්‍රික්කයේ ප්‍රදේශ කිහිපයක පවුල් රැසක් අවතැන් වී ඇති බවද වාර්තා වෙනවා. මේ අතර කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරන්නේ උතුරු නැගෙනහිර උතුරු මැද ඌව හා මධ්‍යම පළාත් වලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බවයි. කොරෝනාවට ගොදුරු වූ තවත් 468 දෙනෙකු අද දිනේ තුල වාර්තා වුණා. ඒ වගේම කොරෝනාව හේතුවෙන්
තවත් දෙදෙනෙකු අවාසනාවන්ත ලෙස ජීවිතයෙන් සමුගත්තා. කොරෝනා වෛරසයේ වැළඳී රෝහල්ගතව ප්‍රතිකාර ලබා පූර්ණ සුවය ලැබූ පිරිස 37817 දක්වා ඉහළ ගියා. අද දිනේදී තලුතෙන් කොරෝනා රෝගීන් 468 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. එන් 16 දෙනෙකු බන්ධනාගාරවලින් හමු වී ඇති අතර ඉතිරි සියලු දෙනා පැලියගොඩ කොරෝනා පොකුරේ ආශ්‍රිතයන්. විදේශ රටවල සිට මෙරටට පැමිණි එක් අයෙකුද ආශ්‍රිතයන් අතර වෙනවා. තවත් කොරෝනා මරණ දෙකක් අද වාර්තා වීමත් සමග මෙරට සිදු වූ කොරෝනා මරණ සංඛ්‍යාව 215 දක්වා ඉහළ ගියා. මෙසේ මේගොස් ඇත්තේ රත්නපුර ප්‍රදේශයේ පදිංචි 71 හැවිරිදි හා 86 හැවිරිදි පුද්ගලයන් දෙදෙනෙකු බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. යනු මෙරටින් හඳුනාගෙන ඇති කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 45242ක්. ඒ අතරින් 7210 දෙනෙකු රෝහල්ගතව තවදුරටත් ප්‍රතිකාර ලැබමින් සිටිනවා. මෙරට සුවය ලැබූ සමස්ත ආසාදිතයන්ගේ සංඛ්‍යාව 37817 දක්වා ඉහළ ගියා. මෙතර පොළොන්නරුව මහ රෝහලේ පැවති සාකච්ඡාවකට එක්වෙමින් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් අසීල ගුණවර්ධන මහතා සඳහන් කළේ PCR පරීක්ෂණ සඳහා දිනකට රුපියල් මිලියන 60ක පමණ මුදලක් රජය වැය කරන බවයි. අපි එන්නතක් ගේන්න බලාපොරොත්තු වෙනවා. කවද්ද කියන වකවානුව ගැන මට දැනට මෙතනදී කියන්න පුළුවන් කමක් නැහැ. මේ රෝගයත් එක්ක මම හිතනවා අපි සාමාන්‍ය එදිනෙදා කටයුතු අපි ආරම්භ කළ යුතුයි. අපි ඇත්තටම මේ රැල්ලේදී අපි අනුගමනය කරේ සම්පූර්ණයෙන්ම වෙනස් වූ ක්‍රමවේදයක්. අපිටත් මේ පාරත් අපිට රට ලොක්ඩවුන් කරන්න තිබුණා. අපි දැන් PCR පරීක්ෂණ වලට විතරක් අපි දවසකට මිලියන 60ක් වියදම් කරනවා. මේ සල්ලි මේ රජයේ සල්ලි අපි මේ සල්ලි හොයන්න ඕනේ. ඉතින් මේ රටේ කර්මාන්ත ශාලා ව්‍යාපාර ස්ථාන ව්‍යවසායන් දිගටම පවත්වාගෙන යාව යුතුයි. ඉතින් එහෙම යන්න නම් අපිට රට ලොක්ඩවුන් කරලා යන්න පුළුවන් කමක් නැහැ. මේ අතර අද පැවති මාධ්‍ය හමුවකදී රිටිගල දේවින්ද මහතා තමන් සුවගත් කොරෝනා මර්ධන ඖෂධයේ සාර්ථකත්වයේ පිළිබඳ මිසි අදහස් දක්වුවා. මම පොරොන්දු වෙලා තිබ්බා සායනික වාර්තා ඉදිරිපත් කරනවා ඒ වගේම රෝගීන්ගේ PCR වාර්තා ඉදිරිපත් කරනවා කියලා මේ තියෙන සියලු වාර්තා තමයි මේ තියෙන්නේ PCR වාර්තා රෝගීන් 60 දෙනෙකුට බෙහෙත් කරලා වෛද්‍යවරු සමග සම්බන්ධ වෙලා 59 දිනක් දවස් දින 3ක් ඇතුළත නෙගටිව් තත්ත්වයට ගේන්න පුළුවන් ශක්තියක් අපේ බෙහෙත් එකේ තියෙනවා කියන්නේ මේ සියලු වාර්තාවල සඳහන් වෙලා තියෙනවා ඒ වගේම මේ වගේ බෙහෙත් සම්බන්ධ රස පරීක්ෂණ වාර්තා මගේ සතුව තියෙනවා මේ සාර්ථකත්වය එලි කරන්න පුළුවන් වාර්තා ටික මේ වෙනකොට මා සතුව තියෙනවා කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් ළමයින් හා යවුන් පරපුර අතර මානසික ව්‍යාකූලතාවක් ඇතිවීමේ වැඩි ප්‍රවණතාවක් දක්නට ලැබෙන බව රාගමරුහලේ ළමා සහ යවුන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍ය මියුරු චන්ද්‍රදාස මහතා පවසනවා. පාසල් නිලැඳුම ඇඳලා ටීචර් ඉස්සරහ වාඩි වෙලා ඉගෙනගත්ත පුංචි දරුවට දැන් ටීචර් පේන්නේ කම්පියුටර් එකේ තිරය හරහා. එතකොට වෙනද වගේ යාළුවෝ දෙපැත්තෙන් වාඩි වෙලා නැති හින්දා සමහරක් විට කාල රාමුවකට වැඩ කරන්න බොහොම අපහසු වෙන්න පුළුවන්. එතකොට වෙනදා ක්‍රමයටම අධ්‍යාපනය ලබා දීමේදී දරුවන්ට මතක තබා ගැනීමේ හැකියාව වෙනදට වැඩිය අඩු වෙන්න පුළුවන්. එන අවුරුදු වල අධ්‍යාපනයටත් මේක බලපාන්න පුළුවන්. ඊළඟ කාරණේ තමයි පාසලෙන් අකුරු ඉලක්කම් ඉගෙන ගන්නවටත් වැඩිය වැදගත් දෙයක් තමයි දරුවන්ට ලැබෙන එක. අපි කියනවා මනෝ සමාජීය අධ්‍යාපනය කියන එක. මනෝ සමාජීය අධ්‍යාපනය කියලා කියන්නේ දරුවන් අනිත් දරුවන් සමග කාරුණිකව ගෞරවයෙන් කටයුතු කිරීම, මිත්‍රශීලී සම්බන්ධතා ඇති කර ගැනීම. මේ මනෝ සමාජීය ඉගෙනීම නැති වුනහම ඒගොල්ලන්ට සහකම්පණයේ වැනි විශේෂ කුසලතා ඇති කරගන්න අපහසු වෙනවා. වෙනදට වැඩියේ අපේ ළමා සහ යෝන් මනස පිළිබඳ සායන වලට දරුවෝ විශේෂයෙන්ම මේ විෂාදය, කාංසාව සහ අපි කියනවා මේ මනෝ කම්පන තත්ත්ව සමග එන එක වැඩි වෙලා තියෙනවා. මේකත් මේ කොවිඩ් වසංගතය නිසා පාසල් නොපැවතීමෙන් ඇති වෙලා තියෙන මනෝමය සංකූලතාවයක් හැටියට තමයි පේන්නේ. මෙතර ශ්‍රී ලංකාවේ ක්‍රිකට් සංචාරීට එක්ව සිටින එංගලන්ත කණ්ඩායමේ මොයින් අලීට කොරෝනා ආසාදනය වී ඇති බව එංගලන්ත ක්‍රිකට් පාලක මණ්ඩලය තහවුරු කර තිබෙනවා. මත්තල ගුවන්තොටුපළේදී සිදු කෙරුණු PCR පරීක්ෂණ ප්‍රතිඵල අනුව ඒ බව තහවුරු වුණා. ඒ හේතුවෙන් තවත් ක්‍රීඩකයන් දෙදෙනෙකු නිරෝධායනය සඳහා යොමු කිරීමටයි බලධාරීන් කටයුතු කර ඇත්තේ. මෙතර හුදකලා ප්‍රදේශයක් ලෙස නම් කර තිබූ අවිස්සාවේල්ල පොලිස් වසම හුදකලා බවින් ඉවත් කළ බව කොවිඩ් 19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානී යුද හමුදාපති ලුතින ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. අලුත් අවුරුද්දේ අලුත් බලාපොරොත්තු මැද
බස්නාහිර පළාතේ හා හුදෙකලා කර ඇති ප්‍රදේශ හැර අනිකුත් ප්‍රදේශවල පළමු පාසල් වාරය ලබන 11 වෙනිදා ආරම්භ වීමට නියමිතයි. මේ අතර බස්නාහිර පළාතේද හුදෙකලා කර ඇති ප්‍රදේශ හැර අනිකුත් ප්‍රදේශයන්හි පාසල්වල 11 වෙනි ශ්‍රේණියේ පමණක් අධ්‍යයන කටයුතු ලබන 25 වෙනිදා සිට ආරම්භ කරන බවයි අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසන්නේ. මේ අවුරුද්දේ ජනවාරි 11 වෙනිදායි සඳුදා දින ආරම්භ වන්නේ නව වසරේ පළවෙනි වාරය. ජනවාරි 11 වෙනිදා පාසලට පැමිණෙන විට දරුවන් ගිය අවුරුද්දේ හිටපු පන්තිවල නෝ ඊළඟ පන්තියට තමයි උසස්. සෞඛ්‍ය අමාත්‍යාංශය සෞඛ්‍ය ක්ෂේත්‍රයේ නිලධාරීන්ගේ අනුමැතියට යටත්ව බස්නාහිර පළාත හා සෙසු පළාත්වල හුදකලා ඇති පොලිස් වසම් තුල පිහිටා ඇති පාසල් හැර අනෙක් පාසල් 11 වෙනි ශ්‍රේණියේ පන්ති ජනවාරි 25 වෙනි සඳුදා ආරම්භ කිරීමට අපි දැඩි උත්සාහයක් ගන්නවා. මේ අතර ලංකා ගුරු සංගමයේ අද පැවැත්වූ මාධ්‍ය හමුවකදී එම සංගමයේ ප්‍රධාන ලේකම් ජෝසප් ස්ටාලින් මහතා මෙලෙස අදහස් පළ කළා. කොවිඩ් 19 වසඟද තත්ත්වය සම්බන්ධයෙන් පැහැදිලි පාලනයක් තිබිය යුතුයි පාසල් ආරම්භ කිරීමේදී. විධිමත් වැඩපිළිවෙළක පාසල් ආරම්භ කරන්න කියලා අපි කියන්නේ. ළමයි කොහොමද ගෙදර ඉඳන් පාසලට එන්නේ? මේ පාසලට පැමිණීමේදී ඔවුන්ගේ ප්‍රවාහණය සම්බන්ධයෙන් තියෙන ගැටලු දැන් මේවට අදාළ විසඳුම් මොනවද? ඒ සම්බන්ධයෙන් වැඩපිළිවෙළක් තිබිය යුතුයි. පාසල් පවත්වාගෙන යාමේදී අනුගමනය කළ යුතු උපදෙස් මාලාවක් සෞඛ්‍ය අමාත්‍යාංශය මගින් ලබා දී ඇති උපදෙස් වලට අනුව අධ්‍යාපන අමාත්‍යාංශය නිකුත් කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් දැනුවත් කිරීමට ලබන 6 වෙනිදා සිට 10 වෙනිදා දක්වා සෑම පාසලකම ගුරුදුගුරු සාකච්ඡා පැවැත්වීමටයි සැලසුම් කර තිබෙන්නේ. පාසල් විවේක කාලය ප්‍රවාහන පහසුකම් භාවිතය මෙන්ම ගුරුවරුන් සිසුන් හා දෙමව්පියන් අනුගමනය කළ යුතු ක්‍රියාපිළිවෙත් එම උපදෙස් මාලාවට ඇතුළත්. අදාළ වැඩපිළිවෙළ සඳහා දෙමව්පියන්ට අදහස් හා යෝජනා ඉදිරිපත් කිරීමට පූර්ණ අවකාශය සැලසල් දී ඇති බවද අධ්‍යාපන අමාත්‍යාංශය පවසනවා. මේ අතර අධ්‍යන පොදු සාතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය සැලසුම් කළ පරිදි මාර්තු 1 වෙනිදා සිට 11 වෙනිදා දක්වා පැවැත්වීමට නියමිතයි. එහි ප්‍රතිඵල ජුනි මාසයේ අවසන් වන විට නිකුත් කිරීමට බලාපොරොත්තු වන බවද අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කරනවා. පාසල් සිසුවියන්ට සනිපාරක්ෂකතුවා නොමිලේ ලබා දීමට රජය ගෙන ඇති තීරණය සම්බන්ධයෙන් ස්තුතිය පළ කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. කොළඹදී අද පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව කියා සිටියේ. ආර්ථව දරිද්‍රතාවය දරිද්‍රතා ගැටලුවක්. මේ දරිද්‍රතාවය තුරන් කරන්නට නම් අනිවාර්යෙන්ම රටක් හැටියට ඒ අවශ්‍ය මෙවලම් ලබා දීම නොමිලේ සිදුවිය යුතුයි කියන එක අපේ විශ්වාසය. අපිට අහන්නට ලැබෙනවා රජයේ ඒ සිතිවිලිවල යම් වෙනසක් ඇති වීගෙන එනවායි කියන කාරණාව මේ දවස්වල. අපි රජයට කියන්න කැමති සිතිවිලි වෙනස් වුණා නම් ඒක බොහොම හොඳ දෙයක්. අද දවසේදීවත් මේ සත්‍යයේ යථාර්ථය අවබෝධ කරගෙන මේ ප්‍රශ්නයට නිසි විධිමත් විසඳුම් ලබා දෙන්නට ඉක්මනින් කටයුතු කරන්නට මේ රජය පියවර ගත යුතුයි කියන එකයි අපේ අදහස. ප්‍රාදේශීය මට්ටමින් නැති ක්‍රීඩාංගන විධිමත් යාන්ත්‍රණයක් යටතේ පරිපාලනය කිරීමට වැඩපිළිවෙලක් සකස් කරන බව ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා පවසනවා. තංගල්ල නගර ශාලාවේදී පැවති හම්බන්තොට දිස්ත්‍රික් ක්‍රීඩා කමිටු රැස්වීමේදී ඒ මහතා මේ බව කියා සිටියේ. ගම්වල තියෙන ක්‍රීඩා සමාජ වලට අයත් ක්‍රීඩාංගන ප්‍රමිතිගත කිරීම පිළිබඳ ප්‍රසංස්කරණය කරන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය කරලා ලක්ෂ 50ක මුදලක් අපි වෙන් කරලා තියෙනවා ග්‍රවුන්ඩ් එක පරිපාලනය කිරීම සඳහා. පරිපාලන කමිටුවක් යෝජනා කරනවා. දැන් හුඟා ග්‍රවුන්ඩ් වලට අයිතිකාරයෝ නැහැ. සහ ග්‍රවුන්ඩ් පාවිච්චි කරන්නේ මියුසිකල් ෂෝ ගන්න විතරයි. ඉතින් හින්දා අපි දක්කලේකලයක් මගින් එවනවා ක්‍රීඩා අමාත්‍යාංශයේ මැදිහත්වන පිට්ටනිය එකවත් සංගීත සම්දර්ශන හෝ කාණිවල් කරන්න බෑ. ඒව ක්‍රීඩා කරන්න හදපු පිට්ටනිය. ඒ හින්දා ඒව ක්‍රීඩාවට පමණක් සීමා කරන්න ඉදිරි ඉලීම අපි ක්‍රීඩා පාසල් සියල්ලම අපි මොනිටර් කරනවා අමාත්‍යාංශයෙන්. අපි ඩිජිටල් ක්ලාස් රූම් එකක් හදලා දෙනවා ඒ ළමයිව ජාතික සංකේතයේ පුහුණු කරුවෙක් එක්ක සම්බන්ධ කරන්න. ඒක ක්‍රීඩා පාසල පමණක් නෙවෙයි ප්‍රදේශීය අනිකුත් ක්‍රීඩා සමාජ සහ අනිකුත් පාසල් වල දරුවන්ටත් ජාතික කණ්ඩායමේ පුහුණු කරුවෙක් එක්ක සම්බන්ධ කරන්න ඒ අදාළ පාසලත් එක්ක සාකච්ඡා කරලා ක්‍රියාත්මක වෙන්න. කල්දමුණු පළාත් සභා ඡන්ද විමසීම පිළිබඳව අදත් ස්ථාන කිහිපයකදීම පක්ෂ විපක්ෂ අදහස් පළ වුණා.
එදා ප්‍රකාශ කරපු බොහෝ දෙනෙක් කිව්වේ මේ JR ගේ බහුබූත ව්‍යවස්ථාව විරල දානෝ මේක ගිනි තියලා දානෝ කියන ප්‍රකාශ කරපු අය පසුව විදැක්ක මහින්ද රාජපක්ෂ මහත්මයා ඉන්දියාවට ගිහිල්ලා කියන 13 plus නැත්නම් 13 වෙනි සංශෝධනය එහාට ගිහිපු බලතල දෙන්න අපි ලෑස්ති කියලා එහෙම කියපු අය අද මං හිතනවා එදා චෝදනා කරා යාපාලන ආණ්ඩුවට මේ පළාත් සභාව කල් දානෝ මේව බයයි ඡන්ද වලට කියලා නමුත් මම කියනවා මේ ආණ්ඩුව අද බය වෙලා තියෙන්නේ පළාත් සභාව ඡන්ද පිට බැඳිවන්න කල් දැමීමට ජනතා විදිරේට යෑමට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉතිහාසයක් තියෙන මෑත ඉතිහාසයේ මේ පාලන කාලේ බොහොම පැහැදිලිව මට මතකයි පළාත් පාලන මැතිවරණය අවුරුදු දෙකමාරක් කල් දාගත්තා. පළාත් සභා මැතිවරණය දින නියමයක් නැතුව කල් දාගත්ත උදවිය දැන් මැතිවරණ ගැන කතා කරන එක ටිකක් හාස්‍යයට කරුණක් හැටියට මම දකින්නේ. ඇතැම් පුද්ගලයන් විවිධ වංචනික ක්‍රියා සිදු කරන්නේ බොහෝ දිනකගේ අවධානය වෙනත් අතකට යොමු කරමින්. මාර්ග සංවර්ධන අධිකාරියේ නාමපුරු යොදාගෙන නීති විරෝධීව පස් ප්‍රවාහනය කළ ජාවාරමක තොරතුරු හෙළි කර ගැනීමට හැකි වී තිබෙනවා. ජාතික පශු සම්පත් සංවර්ධන මණ්ඩලයට අයත් නිකවරටිය ප්‍රදේශයේ භූමියක කිසියම් පිරිසක් මහා පරිමාණයෙන් පස් කැපීම් සිදු කරගෙන ගොස් තිබුණේ කිසිදු අවසරයකින් තොරවයි. භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය පොලිස් විශේෂ කාර්ය බලකාය සමග එක්ව විශේෂ වැටලීමක් සිදු කළා. එහිදී අනවසර පස් ප්‍රවාහනයට යොදාගෙන තිබූ ටිප රථ 18ක් සහ එහි බ්‍රියදුරන්ද පස් කැපීමට යොදාගත් යන්ත්‍රය සහ එහි ක්‍රියාකරුද අත්අඩංගුවට ගැනුණා. මෙම ඉඩමේ ගොඩගසා තිබූ පස් කියුබ් දහසක් පමණ ඉවත් කිරීමට ටෙන්ඩරයක් ලබා දී තිබූ අතර එම ස්ථානයේ පස් කැපීමට අදාළ පුද්ගලයන් සතුව බලපත්‍රයක් නොතිබූ බව භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශයේ ප්‍රධාන වැටලීම් නිලධාරී බුද්ධික ශිල්පරත්න මහතා පවසනවා. එම ස්ථානයේ ඇති වැවෙන් පස් කියුබ් 3000කට අධික ප්‍රමාණයක් කපා ඉවත් කර ඇති බවයි පැවසෙන්නේ. පස් ප්‍රවාහනය කර ඇත්තේ ඉඩමේ සිට මහාමාර්ගයට ප්‍රවේශ වන ස්ථානයේ පොලිස් මාර්ග බාධකයක්ද පවතිද්දී බවත් එය ගැටලු සහගත තත්ත්වයක් බවත් නිලධාරීන් සඳහන් කළා. මැකී යන මතකයකට අලුත් සංවර්ධන අත්දැකීමක් එක් කරමින් කොළඹ පිටකොටුව ප්‍රදේශයේ පැරණි මැනින් වෙළඳපළ පිහිටි ස්ථානය නව සැලැස්මක් යටතේ සංවර්ධනය කිරීම ආරම්භ වුණා. කොළඹ පිටකොටුව ප්‍රදේශයේ පිහිටි මැනින් පොදු වෙළඳපොළ පැලියුගොඩ පිහිටි නව ස්ථානයේ වෙත රැගෙන යාම පසුකිදා සිදු වුණා. පිටකොටුවේ මැනින් වෙළඳපොළ කුඩා වපසරියක් තුල ක්‍රියාත්මක වූ අතර කඩකාමර හා ගොඩනැගිලි පැවති අබලන් තත්වයකයි. නාගරික සංවර්ධන අධිකාරිය මගින් නව සැලැස්මක් යටතේ අබලන් ගොඩනැගිලි කඩා ඉවත් කිරීම සිදු කෙරුණා. යනු ඉදිරියේදී පිටකොටුව ප්‍රදේශයේ ක්‍රියාත්මක නව සංවර්ධන වැඩපිළිවෙළ සමග මෙම ස්ථානයේද නිර්මාණය කෙරෙනු ඇති. රටේ ජාතික අවශ්‍යතාව තීන්දුව තීරණගත හැකි නායකත්වයක් මිස රටට වැඩක් නොකළ නායකත්වයක් පවත්වාගෙන යාම නොවන බව අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසනවා. නව ගුදම් සංකීර්ණයක ඉදිකිරීම ආරම්භමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. නවීන තාක්ෂණය සහිත නව ගුදම් සංකීර්ණයක් ඉදිකිරීමේ කටයුතු ආරම්භ වූයේ අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන්. ඒ කොළඹ වරායේ සමගි බහලු පර්යන්ත පරිශ්‍රයේදී රාජ්‍ය අමාත්‍ය ජයන්ත සමරවීර මහතා ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. මේ ගුදම් සංකීර්ණය තුළින් අපිට වෙනදා වරාය පරිශ්‍රයෙන් එහා තිබුණු සේවාවන් වරාය පරිශ්‍රය ඇතුළට ගියේ. යම් භාණ්ඩයකට අගේ එකතු කළ ප්‍රතිපනයනය කිරීම සඳහා අවශ්‍ය කරන බිම් පහසුව ලබා දීමේ වැඩපිළිවෙල අප ක්‍රියාත්මක කළ යුතුයි. මේ කොරෝනා වෛරසයත් සමග අපේ රටේ තියෙන ප්‍රධාන ආදායම් මාර්ගවල දොරගුළු වැහිලා තියෙනවා. එමනම් අපි නව ආදායම් මාර්ගවලට දොරගුළු විවෘත කළ යුතුය. මේ තුලින් තමයි අපි ඒකට අවශ්‍ය කරන වැඩපිළිවෙල ක්‍රියාත්මක කළ යුතු වෙන්නේ. සමහර ලාවට අපි ගන්න තීන්දුව මේ ගන්න වෙලාවට ජනප්‍රිය නොවෙන්න පුළුවන්. හැබැයි ඒක අවුරුදු 5ක් 10ක් යනකොට තමයි ජනප්‍රිය භාවයක් ඇති වෙන්නේ. අපි තීන්දුව తీරන අරගෙන මේ වරාය අධිකාරියේ නැවත ස්වර්ණමය යුගය නැවත මේ රට ශක්තිමත් කරන යුගය ඉදිරියට ගෙනියන්නයි අපි බලාපොරොත්තු වෙන්නේ. ස්වාධින් රෝපණී රාත්‍රී පුවත් විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. අයිබෝවන්.